ගයිස්, කොහොමද ඔයාලට? ඉතින් Travel with Rashi YouTube channel එකෙන් අද මම ඇවිල්ලා තියෙන්නේ කොළඹ තියෙන සුපිරිම හොටෙල් එකකට. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති සිනමන් ග්‍රෑන්ඩ් හොටෙල් එකට තමයි අද අපි ඇවිල්ලා ඉන්නේ ඩිනර් බුෆේ එක try කරන්න. බුෆේ එකේ starters and appetizers කියන section එකේ sweet and spicy buns, dinner rolls, bakery items, condiments එක්ක සුප් වර්ග දෙකකුත් තිබ්බා. ඊළඟට තියෙනවා chill shots section එක, shooters and sashimi වර්ග ගොඩක් තිබ්බා. ඊළඟට අපි යමු අපේ සුෂි කෝනර් එකට. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ගොඩාක් ලස්සනට වර්ණවත් සුෂිස් වර්ග ගොඩක් තියෙනවා. ජපනීස් ෆුඩ් ලවර්ස්ලා try කරලා බලන්න අනිවාර්යෙන්ම. සැලඩ් සෙක්ෂන් එකේ ෆ්‍රෙෂ් සැලඩ්ස් වර්ග, ඒ වගේම රෝ වෙජිටබල්ස් විත් ඩ්‍රෙසින්ග්ස් ගොඩක් තිබ්බා. චීස් සෙක්ෂන් එකේ චෙඩර් චීස්, බ්ලූ චීස්, ඒ වගේම පීනට්ස්, මෂ්රූම්ස්, ආමන්ඩ්ස්, ක්‍රැකර්ස් ගොඩක් ජාති තිබ්බා. ස්පෙෂල් සීෆුඩ් සෙක්ෂන් එකේ ක්‍රැබ්ස්, ඔක්ටොපස්, ඒ වගේම කෝල්ඩ් කට් සෙක්ෂන් එකේ සලාමි, මීට් වර්ග කීපයකුත් තිබ්බා. මෙතනින් පටන් ගන්නවා කුක් ඩිෂස් සෙක්ෂන් එක. රයිස්, නූඩල්ස්, ඒ වගේම ඉටලියන් රිසෝටෝ ඩිෂස්. එතනින් ගියාම මීට් වර්ග ගොඩක් තියෙනවා. Cooked meat items, beef, chicken, pork, devil chicken, prawns. ඒ වගේම මෙතන ලයිව් ස්ටේෂන් එකකුත් තියෙනවා. ඒ වගේම පෝක් කෝන් එක. ඔයගොල්ලෝ හැමෝම බලන් ඉන්නවනේ පෝක් කන්න. ඔන්න පෝක් කෝන් එකකුත් තියෙනවා. ඒ වගේම කොහෙ ගියත් පීට්සා හොයන කට්ටියට පීට්සා කෝන් එකකුත් තියෙනවා. පීට්සා ටොපින්ග්ස් වර්ග තුනකුත් මෙතන තියලා තිබ්බා. ඊළඟට අපි යමු ඒෂියන් සෙක්ෂන් එකට. මෙතන තියෙනවා පිට්ටු, රොටි, Indian rice and curry, naan, tandoori chicken, butter chicken, ඒ වගේම ශ්‍රී ලංකන් රයිස් ඇන්ඩ් කරි තියෙනවා, නාසි ගුරාන්, ස්ට්‍රින්ග් හොපර් kottu, fish chicken, beef curries තියෙනවා. ලයිව් හොපර් ස්ටේෂන් එකේ egg hoppers, plain hoppers, sweet hoppers available. මේ තියෙන්නේ අපේ ස්පෙෂල් වෙස්ටර්න් කෝනර් එක. මෙතන මීට් වර්ග ගොඩක් තියෙනවා, රෝස්ටඩ් බීෆ්, ලෑම්බ්, පෝක්, එතකොට ග්‍රිල්ඩ් චිකන්, ග්‍රිල්ඩ් ෆිෂ් වගේ. මම මේ හැම එකක්ම try කරා. ඇත්තටම හරිම රහයි. මේ තියෙන්නේ අපේ ලාස්ට් සෙක්ෂන් එක, ඩෙසර්ට් කෝනර් එක. ස්වීට් අයිටම්ස් ගොඩක් තමයි ඉතින් ඩෙසර්ට් සෙක්ෂන් එකේ තියෙන්නේ. හැමදාම වගේම කේක්ස්, පුඩින්ග්ස්, කර්ඩ්, dark chocolate, white chocolate, milk chocolate, එතකොට මූස් ෂොට්ස් තියෙනවා, චොක්ලට් මූස් කේක්ස් තිබ්බා, ඒ වගේම red velvet cake, lemon cake, cakes වර්ග ගොඩක් තිබ්බා. ඒ වගේම ෆෘට්ස්, ෆෘට් සැලඩ්, ඒ වගේම චොක්ලට්, ස්ට්‍රෝබෙරි ඇන්ඩ් වැනිලා කියන අයිස්ක්‍රීම් ෆ්ලේවර්ස් තුනක් තිබ්බා. ඉතින් ඔයාලත් මේ වගේ ඩිනර් බුෆේ එකක් එන්ජොයි කරන්න කැමති නම් අනිවාර්යයෙන්ම හොටෙල් එකට කෝල් එකක් දීලා කලින් රිසර්වේෂන් එකක් දාගෙන එන්න. මගේ වීඩියෝ එක බලලා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඔයගොල්ලන්ට හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. Travel with Rashi 96. ඉදිරියේදී තවත් වීඩියෝ අරන් එන බලාපොරොත්තුවෙන් ඉන්නවා. වෙනත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් ගිහින් එන්නම්. බයි.